මේ තැඹිලි ගෙඩියේ තියෙන මෙන්න මේ වගේ කෝණේ. මේ තැඹිලි ගෙඩියේ මුල මෙතන. තැඹිලි ගෙඩියේ අග මෙතන. ඒක උහයි මේ හරිදි මෙච්චර. මේ හරිදි මෙහෙම වෙනවා කියලා වගේ පොඩි සෙට් වෙනවා. හරි. එහෙම වුණා නම් මං හිතනවා කරදිලා අපිට මෙහෙම එකක් නැතුව මෙහෙම එකකින් විතරක් පටන් ගන්නවා. තැඹිලි ගෙඩියෙම පටන් ඒක අරගෙන ඉවරලා ඒකට අපිට පුළුවන් කොහොමද Tamanට ඒක ආලෝකයක් සංවේදී වෙන විදිහට මොන ඇන්ගල් එකකට තිබුණේ එළියත් එක්ක කොහොමද ඔන්න ඉතින් තැඹිලි ගෙඩිය තිබුණේ මොන වගේ කෝණයකින්ද කියලා අහගත්තනේ. අද අපි ඔයගොල්ලොත් එක්ක අලුත්ම අත්දැකීමක් බෙදා හදා ගන්න හදන්නේ. ඕගොල්ලෝ ද්‍රව්‍ය සම්පින්ඩන චිත්‍රවලදී කටු සටහනක් කරන්න ඕනනේ. ඉතින් මේ කටු සටහනට ඔයාට ලකුණුත් ලැබෙනවා. සමහර වෙලාවට ඔයාගේ අතින් මේ ලකුණු ටික අහිමි වෙලා යන අවස්ථා අපි දැකලා තියෙනවා. අද අපි කතා කරන්නේ ද්‍රව්‍ය සම්පින්ඩන චිත්‍රවලදී කටු සටහනක් භාවිතා කළා අපිට ලැබෙන ලකුණු වලින් උපරිම ලකුණු ගන්න හැටි. එහෙනම් අපි වීඩියෝ එකට ගිහින් ඉඳිමු. ඔන්න ඉතින් අද අපි මේ පාඩම ඔගොල්ලොන්ට කියලා දෙන්න එකතු කරගත්තා ලංකාවේ ඉන්න වටිනම චිත්‍ර ශිල්පියෙක්. මම මේ චිත්‍ර ශිල්පියට වටිනම චිත්‍ර ශිල්පියෙක් කිව්වේ ඇයි? එයා ලංකාවේ චිත්‍ර උගන්වන ගුරුවරු සෑහෙන ප්‍රමාණයක් බිහි කරලා තියෙනව විතරක් නෙවෙයි විවිධ තරාතිරමේ ලංකාවේ නම ගියපු චිත්‍ර ශිල්පීන් සෑහෙන පිරිසක් බිහි කරපු කෙනෙක්. ඒ තමයි දොන් වීරසිංහ ගුරුතුමා. ඉතින් දොන් වීරසිංහ සර් ගුරු උපදේශකතුමෙක් හැටියට තමයි කටයුතු කරන්නේ. දැන් ඉතින් අපි අද දවසේ එතුමත් එක්ක එකතු වෙලා බලමු කොහොමද මේ ගොඩක් ළමයිට මගහැරිලා යන කටුසටහනේ ලකුණු ටික නිශ්චිතව ගන්න කියලා. ඔන්න දැන් අපි තෝරගත්ත පොල් ගෙඩියක් ඔයාලට. ඉතින් අපි බලන්න ඕන මේ පොල් ගෙඩිය කොහොමද අඳින්නේ කියලා. පොල් ගෙඩිය එක එක විදියට ඇඳලා ඔයාට හුරුවක් තියෙන්න ඕන. ඔයා මේ පොල් ගෙඩිය පාට කරන්නේ මොන මාධ්‍යයෙන් වුණත් කමන්නේ. අනිවාර්යයෙන්ම ඉස්සෙල්ලා මේ පොල් ගෙඩියේ තියෙන හැඩය පැන්සලෙන් ඔයා හුරු වෙලා තියෙන්න ඕන. දැන් ඉතින් ඔන්න අපි වැඩේ පටන් ගන්න හදන්නේ මේ විදියට. මුලින්ම අපි අපේ තලය සලකුණු කරගන්න මෙන්න මේ වගේ තිරස් රේඛාවක් ගහ ගන්න ඕන. තිරස් රේඛාවක් ගහගෙන පොල් ගෙඩිය දිහා හොඳින් බලලා ඉවර වෙලා පොල් ගෙඩිය පිහිටලා තියෙන රේඛාව හරියට මෙන්න මේ විදියට කෝණයක් එන විදියට ගහගෙන බලමු. ඔන්න දැන් හරිම ලේසියි. ඊට පස්සේ මෙන්න මේ විදියට පොඩි පොඩි ඉරි කෑලි ටිකක් දාගෙන පොල් ගෙඩිය තියෙන විදිය සලකුණු කරගත්තොත් හොඳයි. ඔයාට මෙතන රවුමක් උනත් ගහන්න පුළුවන්. ඔන්න දැන් අපි පොඩි රවුමකුත් ගහගෙන මේ පොල් මුඩ එන හැටි මේ විදියටත් ඇඳගත්තා. දැන් බලන්නකෝ අපි මෙන්න මේ වාගේ වක්‍ර රේඛා ටිකක් ගහගෙන මේකේ ත්‍රිමාන ලක්ෂණ ටිකක් මතු කරගන්න විදිය. ඔන්න දැන් ඉතින් අපි තව ටිකක් අඩුපාඩු හදා මේ පොල් ගෙඩියේ හැඩය මතු වෙන විදියට ඉරි ටික ගහගන්නවා මෙන්න මෙහෙම. දැන් ඉතින් බොහොම ලස්සන අපූර්ව පොල් ගෙඩියක් ඔන්න මතු වෙනවා. දැන් අපි මේ පොල් ගෙඩිය දිහා බලාගෙන පොල් ගෙඩිය ඒ විදියටම අඳින්න නෙවෙයි උත්සාහ කරන්නේ. පොල් ගෙඩියේ හැඩය කටු සටහනකින් අඳින්නයි මේ උත්සාහ කරන්නේ. ඉතින් ඔන්න වීරසිංහ සර් දැන් පැන්සල නිදාසේ හසුරව මේ පොල් ගෙඩියට එළිය අඳුර වැටිච්ච විදිය පැන්සලෙන් අභ්‍යාස කරන හැටි බලන්නකෝ. දැන් ඔයාලා බලයි මේ පොල් ගෙඩියේ හැඩය රවුම් හැඩයක් නෙවි නේද කියලා. මේ අහන්නකෝ
ඔයා තමයි චිත්‍රය නිර්මාණය කරන නිර්මාණ ශිල්පියා. ඔයාට මේ පොල් ගෙඩියේ තියෙන ගති ගුණ ආරක්ෂා වෙන විදියට මේ පොල් ගෙඩිය කටු සටහනක් කරන්න තමයි පැවරිලා තියෙන්නේ. ඉතින් ඔයාට මෙන්න මේ වගේ වේගවත් ඉරි ගහලා පොල් ගෙඩියේ තියෙන ගති ලක්ෂණ ටික පෙන්වන්න තමයි පැවරිලා තියෙන රාජකාරිය. ටික ටික මතුවෙනකොට පොල් ගෙඩියේ තියෙන ඝන බව, වටකුරු බව, මේ පොල් මුඩ්ඩේ තියෙන හැඩය පවා හොඳින් මතුවලා එන විදිය බලන්නකෝ. ඉතින් මේක ගොඩක් වේගවත් අභ්‍යාසයක් හින්දා වේගයෙන් තමයි අත අපි හරයට මෙහාට යවලා පැන්සල් කෑල්ලෙන් මේ රේඛා ඇඳ රේඛාවෙන් චිත්‍රය මතු කර ගන්න ඕන. ඉතින් ඔන්න ඔය විදියට දැන් බලන්නකො මේ පොල් ගෙඩිය මතුවෙන විදිය. අපි මේ වීඩියෝ එක කිසිම විදියකින් වේගය වැඩි කරන්නේ නැතුව තමයි පෙන්වන්නේ. දැන් බලන්නකො ඔයාට මේ පොල් ගෙඩියේ තියෙන ගති ලක්ෂණ මනවින් මතුවලා තියෙන විදියට පොල් ගෙඩියක් ඇඳිච්ච හැටි. ඔයත් මේ වීඩියෝ එක නවත්තලා බලන්න. ඔයාටත් පුළුවන් ද මේ වගේ පොල් ගෙඩියේ ගති ගුණ ටික හොඳට එකතු වෙන විදියට මේ වගේ වැඩක් කරන්න පැන්සලෙන් විතරක් කියලා. ඔන්න දැන් අපි පොල් ගෙඩිය විතරක් නෙවෙයි තෝරගත්තේ. මෙතන තියෙනෝ රවුම් හැඩ කිහිපයක් නේද? දැන් ඉතින් කල්පනා කරන්න අපි මෙතනදී පොල් ගෙඩියක්, කොමඩු ගෙඩියක්, ගස්ලබු ගෙඩියක් විතරක් නෙවෙයි ටෙනිස් බෝලෙකුත් තියලා තියෙනවා. ඔක්කොම ඉතින් රවුම් හැඩ තමයි. ඔයාට විභාගෙට රවුම් හැඩ විතරක් මෙන්න නැති බව ඔයා දන්නවනේ. එතකොට ඔයා මේ වගේ චිත්‍ර ඇඳලා පුරුදු වෙලා ඉවර වෙලා ඝනයක හැඩයක්, සිලින්ඩරයක්, කේතුවක්, කොලාත්තක්, ඒ වගේ හැම දෙයක්ම රෙදි කෑල්ලක් එකට එකතු කරලා තියලා ලස්සනම ලස්සන කටු සටහන් චිත්‍ර අඳින්න ඕන බව අමතක කරන්න එපා. ඔන්න දැන් ඉතින් අපි මේ කටු සටහන අඳින්නනේ හදන්නේ. එතකොට මුලින්ම අපි කල්පනා කරන්න ඕන මේක තිරස් විදියට රේඛාවක් දෙකක් ගහගෙන මේ බඩු ටික තියෙන තලය පොඩ්ඩක් කටුවට සනිටුහන් කරගන්නට. ඊට පස්සේ මෙන්න මේ වගේ එක කෝණ වලට යන රේඛා ටිකක් ගහගත්තා. ඇයි එහෙම කරේ? මේ බඩු ටික තියලා තියෙන්නේ විවිධ අතට සම්පින්ඩණය වෙලා පේන විදියට. ඉතින් මේවායේ ගමන් කරන කෝණ වෙනස්. ඒ හින්දා තමයි මෙහෙම වැඩක් කරලා තියෙන්නේ. උන්න දැන් අපේ ඍජු රේඛා, වක්‍ර රේඛා දදා මේ බඩු ටිකේ හැඩය බොහොම කටුවට මතුවෙන විදියට මෙන්න මෙහෙම පිහිටව ගන්නවා. ඉතින් මේ එක ද්‍රව්‍යයන් Tamanට උරුම වෙච්ච තැන හොයාගන්න හැටි බලන්නකෝ. කොටින්ම කියනවනම් Tamanට උරුම තැන මේ ද්‍රව්‍යයන් මෙන්න මේ විදියට කලින් වෙන් කරගන්නවා. දැන් ඉතින් අපි අහලා බලමු වීරසිංහ සර් මොනවද කියන්න හදන්නේ කියලා. උගේ පොඩි කුරුටු ගෑමක් කරගන්නයි කියලා. මේ කුරුටු ගෑම තුල මේවා සඳහා අවශ්‍ය වෙන්නේ දැන් මේ ඔක්කොම එකක් නිසා ඔලේ තව එකක් මතක තියාගන්න. එකක් ඉවර කළා එකකට යන්න ඕන වෙන්නේ නැහැ. ඕනනම් ඒක ඊට වැරද්දක් කියනව නෙමෙයි. මම හිතනවා අපි පුරුදු වෙනවා නම් ඒ තැන් වලින් අවශ්‍ය වන ස්වභාවයන් හදාගන්න. අර එකක් ඉවර කළා එකකට ගිහිල්ලා එතුමා කිව්වේ එක භාණ්ඩයක් ඇඳලා ඉවර වෙලා අනිත් භාණ්ඩය අඳින්න ඕන කියලා තීරණයක් ගන්න ඕනේ නැහැ. Tamanට ඕන තැනකින් මේ ද්‍රව්‍ය කට්ටලය අඳින්න පටන් ගන්නට පුළුවන්, අවසන් කරන්නත් පුළුවන් කියන පණිවිඩය තමයි. ඉතින් අපි මේ බඩු භාණ්ඩ ටික ඔන්න ඔහොම දැන් ඇඳලා එක පැත්තට ඉරි කෑලි රේඛා ගහ මේ වගේ තියෙන හැඩය මතු කරගන්න මාන්සි වෙන හැටි බලන්නකෝ.
ඉතින් මේක හොඳින් පුරුදු වුණාම මේක හරිම රසවත් විෂයක්. මේ විදියට කුරුටු ගගා අපිට පුළුවන් අපේ කටුසටහන හරිම ලස්සනට ඇඳගන්න. ඔන්න ඉතින් දැන් අපේ කටුසටහන මතුවෙන විදිය බලන්නකෝ. මේ රේඛාවලට කිසිම පිළිවෙලක් නැහැ. බොහොම අපිලිවලට වදින රේඛා ටිකකින් තමයි මේ අපිට ලස්සන කටුසටහනක් මතුවෙවි එන්නේ. ඉතින් ඒ වයේදී මේ භාණ්ඩවල තියෙන ඝනත්වය, වටකුරු බව, මේ භාණ්ඩ අතර අපේ ඇහෙන් ගමන් කරන්න පුළුවන් අවකාශ පවා මතුවෙලා එන හැටි බලන්නකෝ. ගොඩක් අයට අපරාධෙ මේ ලකුණු ටික නැති කර ගන්නවා. ඉතින් පිළිතුරු පත්‍ර ඇගීමට භාජනය කරන අපේ සර්ල මැඩම්ලා කියන්නේ ගොඩක් ළමයි මේ ලකුණ ගන්න නැහැ කියලානේ. ඔන්න ඉතින් අද ඉඳලා ඔයගොල්ලන්ට මේ ලකුණ ගන්න විදිය අපි කියලා දුන්නු නිසා කිසිම අමාරුවක් නැතුව ගන්න පුළුවන්. දැන් බලන්නකො මේ ගති ලක්ෂණ ටික මේ භාණ්ඩ ටිකේ මතු කරගත්තු විදිය. මෙන්න මේ වගේ සරල වැඩක් තමයි ඔයාගෙන් බලාපොරොත්තු වෙන්නේ. සමහර ළමයි ඉතින් ඔයාට ලැබුණු වෙලාවෙන් 4න් එකක් විතර භාවිතා කරලා කටු සටහන හරිම ලස්සනට අඳින්න උත්සාහ කරනවා. මේ කටුසටහනෙන් බලාපොරොත්තු වෙන්නේ දරුවනේ ඔයාගේ වේගය, ඒ වගේම ඔයාගේ මනස මේ ද්‍රව්‍යයන්ගේ තියෙන ගතිගුණ වේගයෙන් ධාරණය කරගෙන ඊටාම ඉක්මනට ඒක පැන්සලකින්, පෑනකින්, පාට කෑල්ලකින් ඔයාගේ මේ කටුසටහන අඳින්න දීපු කොලේට මොන විදියටද ගන්න දක්ෂතාවය තියෙන්නේ කියලා බලන එක විතරයි. දැන් ඉතින් අපේ සර්ගේ වැඩේ බලන් හිටපු ගුරුවරු ටික මෙන්න මේ වගේ කටුසටහන් අඳින්න පටන් ගත්තා. බලන්නකො මේකේ කටුසටහනේ හැටි නේද? ඔන්න එයා එක එක රේඛා දාලා, රවුන්ඩ් දාලා, වක්‍ර රේඛා දාලා ගොඩ නගාගත්තු විදිය එයාගේ චිත්‍රය බලන්නකෝ. ඊට පස්සේ මට අහුණා තව චිත්‍රයක්. මේ තියෙන්නේ ඒක ඇඳපු විදිය. බලන්නකෝ ඒකේ ගති ලක්ෂණ පෙන්නපු විදිය. එකිනෙකනට ආවේනික වෙච්ච විදියට තමයි මෙතනදී ඒ අය චිත්‍ර ඇඳේ. මට ඔයාලට කියලා දෙන්න ඕන වෙන්නේ මේ අපේ ගුරුවරු ටික Tamanට ආවේනික ශෛලි වලින් මේක ලස්සනට ඇඳපු විදිය. ඔයාටත් ගොඩක් වැදගත් වේවි. බලන්නකෝ මේ චිත්‍රය හැටි නේද? ඔන්න මෙහෙම තමයි දැන් ඔයාලා කටුසටහන් අඳින්න ඕන. ඔයාලටත් ඉතින් මේ වේගවත් අධ්‍යයනයට ලැබෙන ලකුණු 5 ලේසියෙන්ම ගන්න පුළුවන් අද ඉඳලා. දැන් අපි බලමු මේක නේද? මෙන්න මේකෙත් ඇඳලා තියෙනවා කටුසටහනක්. ගොඩක් ළමයි ඉල්ලුවා සර් මේ කටුසටහන් අඳින හැටි වීඩියෝ එකක් කරන්න නැද්ද කියලා. ඔන්න අපි ඔයාලගේ ඉල්ලීම ඉෂ්ට කරා. ඒ වගේම ඔයාලා ඉල්ලපු තව ගොඩක් පාඩම් තියෙනවා. ඒ හැම පාඩමක්ම අපි සූදානම් කරමින් ඉන්නේ. ඉක්මනටම ඔයාලට ඒ පාඩම් ලැබෙනවා. බලන්නකො මේ කටුසටහන දිහා. ඔය විදියට විවිධ විදියට කටුසටහන් අඳින්න පුළුවන් බව අමතක කරන්න එපා. මේ හැම කටුසටහනකින්ම සාමාන්‍ය පෙළ විභාගයේ කටුසටහන ආවරණය වෙන විදිහේ අත්දැකීමක් ඔයාලට ගන්න පුළුවන්. හොඳ බලන්නකෝ මේ හැඩ ගොඩ නගාගත්තු හැටි. මේවයේ තියෙන මේ ආකෘතික හැඩයෙන් පෙන්වන්නේ වස්තුව ඇතුලේ තියෙන හැංගිච්ච හැඩය අපේ මනස පාවිච්චි කරලා එළියට ගන්නෙ කොහොමද කියලා. දැන් බලන්නකො මේ චිත්‍රයේ හැඩය මෙන්න මෙහෙම තමයි. ඉතින් ඔයාලා කටුසටහන් අඳින්නේ. ඔයත් මේ කටුසටහන් පාඩම ඔයාගේ යාළුවෙකුට බලන්න ෂෙයා කරන්න ඕන. ඒ වගේම subscribe කළා නැත්නම් මතක ඇතුව subscribe කරන්න. අර එතනම තියෙන පුංචි bell icon එකත් click කරලා තියන්න ඕන. ඔන්න ඒ අතරේ ඔයාලට මම තව චිත්‍රයක් පෙන්වන්න පටන් ගත්තා. බලන්න දැන් ඉතින් මේ කටුසටහන් අඳින විදිය.
ඔයාගේ අදහස මේ චිත්‍ර බලලා යටින් කමෙන්ට්ස් කරලා තියන්න. ඒ වගේම ඔයා ලයික් එකකුත් දාන්න ඕන. දැන් ඉතින් ඔයාට කටුසටහන් ගැන හොඳ අවබෝධයක් ලැබුණා කියලා මට විශ්වාසයි. මේ ඔක්කොම කටුසටහන් ඔයා නවත්ත බල අපි මේ දෙන අවවාද ටිකත් හොඳට හිතට අරගෙන දක්ෂ චිත්‍ර ශිල්පියෙක් වෙන්න කටයුතු කරන්න ඕන. මේ හැම චිත්‍රෙම එකිනෙකට වෙනස් වූ ගති ලක්ෂණ බොහෝමයක් තියෙනවා. ඉතින් ඔන්න දක්ෂිණ ශ්‍රී ලංකාවේ ගුරුවරුන්ගේ කටුසටහන් ටිකක් ආශ්‍රයෙන් තමයි අද මේ වැඩේ මං ඔයගොල්ලන්ට කියලා දෙන්න උත්සාහ කරේ. බලන්නකෝ ඉතින් මේවායේ තියෙන රේඛා හැඩ තල වාගේ දේවල් වල තියෙන වෙනස්කම්. ඔයාටත් පුළුවන් මේ විදියට ලස්සනට චිත්‍ර අඳින්න. ඔන්න එහෙනම් අපි අද පාඩම ඉවර කරන්න හදන්නේ. අද අපේ පාඩමෙන් ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් දේවල් ඉගෙන ගන්න පුළුවන් වුණු බව අපිට විශ්වාසයි. ඉතින් අපි අලුත් පාඩමක් හදාගෙන ඉක්මනටම ඔයාව හම්බ වෙන්න ඔයාගේ ගෙදරට එනවා. එතකන් ඉතින් මේ වැඩ ටික ඔක්කොම කරලා තියෙන්න ඕන. එතකොට තමයි ඔයාට චිත්‍ර වලට ඒකක් ගන්න පුළුවන් වෙන්නේ. අපි ඔයාලට ඉතින් යෝධ ශක්තියක් ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම දක්ෂ චිත්‍ර ශිල්පියෙක් වෙන්න කියලා සුබ ප්‍රාර්ථනා කරනවා. අදට ගිහින් එන්නම්. අපි ආයෙ ඉක්මනටම ඔයා හම්බ වෙන්න එනවා.